අරලියගහ මැදුර මිහිපිට අපායක් වෙයි. වැසිකිලි ගඳ දසත පැතිරේ. පුරාවස්තු වනතුරේ අරලිය මැදුරට සිදු වී තිබෙන දේ මෙන්න. මේක ගැන දැනගැනීමට පෙර තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න. පහළ තියෙන කුඩා bell සලකුණේ බෝතින් වීඩියෝ එකක් දාපු ගමන් දැනගන්නත් පුළුවන්. අගමැති නිල නිවස වන අරලියගහ මන්දිරයේ සේවය කරමින් සිටි සේවකයන් වහාම ක්‍රියාත්මක වන පරිදි රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශය විසින් කැඳවා තිබේ. මේ අතර අරලියගහ මන්දිරයේ බාර ආරක්ෂකාංශ ප්‍රධානියා විසින් දන්වා ඇත්තේ එම ස්ථානයේ මේ වන විට දැඩි අනාරක්ෂිත තත්ත්වයට පත් ඇති බවයි. එහි විවිධාකාරයේ පුද්ගලයන් යනේන බැවින් මන්දිරයේ ඇති පෞරාණික වටිනාකමකින් යුතු දේපළ මෙන්ම ඒ තුළ ඇති ආයුධ ගබඩා දෙකද අනාරක්ෂිත වී ඇති බවද ඔහු පොලිස්පතිවරයා වෙත දන්වා තිබෙනවා. මේ අතර තවදුරටත් බලහත්කාරයෙන් එහි රැඳී සිටින හිටපු අගමැතිවරයා ඇතුළු එජාප ආධාරකරුවන් නිසා එම ස්ථානය දැඩි ලෙස නාස්ති වී යමින් තිබෙන බව සඳහන් වනවා. ආහාර පාර්සල් කොළ කැවලි තැන තැන විසිකර ගොඩගසා ඇති අතර මුළු ප්‍රදේශයේම දැඩි මුද්‍රා ගඳක් වහණය වන බවයි දැනගන්නට ලැබෙන්නේ. මංගල උත්සව සඳහා ගිය ආණ්ඩුව යොදාගත් උත්සවශාලාව සම්පූර්ණයෙන්ම නරකාදියක් බවට පත් ඇති බවද දැඩිදුරටත් තොරතුරු වාර්තා වනවා. අලුත්ම ගොසිප් දාපු ගමන් දැනගන්න දැම්ම අපගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේ මේ වීඩියෝ එක අනිත් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා.